සයිරන් ආ මං හිතාන්නේ සයිරන් එක උඩ ඉඳන් ඉන්නවා නේද? ෆෝන් එක උඩ නැගෙන බෑ උඩ නෑ. මං ගන්න ඩාර්ක් නයිට් මං ගන්න ඩාර්ක් නයිට් මං ගන්න. කුඩේ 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 කුඩේ. වෝල්ට් එක බාගෙන. අපේ වෝල්ට් එක බාගෙන. හාමුදුරුවනේ අපේ හාමුදුරුවනේ නැති වෙන එක. එහෙමයි එහෙමයි එහෙමයි. ඒ බං මේ වාහනේ දොර ඇරෙන්නේ. සිවුර. එහෙමයි. තාම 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 මේ මේ වැඩි දෙනකම තාම දෙනකම. කුඩේ වදිනවා මහත්තයා ඔළුවේ. අයියෝ සෝරි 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 සෝරි. හරි මොන හරි වැඩක් වුණා බං එතන. පහුලටද බං ඇවිල්ලා. වෝල්ට් එක බාගෙන යන්න දෙන්න. සාදු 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 වාරයක් දෙන්න පින්වත. හාමුදුරුවනේ සිවුර වෝල්ට් එක බාගෙන යන්න. හාමුදුරුවනේ මෙහෙට යනවා. පඩි පෙළ පඩි පෙළ හාමුදුරුවනේ පඩි පෙළ. කොහොමද පාඩ ඕන එකනේ නමේ නෑනේ. ආ මේ මේ පොඩි ඕන නැද්ද? ඔව් පාඩ ඕනේ පාඩ ඕනේ පාඩ ඕනේ. මේක අල්ලා දෙවියන් පිටයි. කවුද? හාමුදුරුවනේ තම්බියෙක් ඇවිල්ලා. කමක් නෑ පින්වත මේ අපේ මේ A few moments later. Station එකට යන්න හරි. ඉඳගන්න. මේ මේ හැමෝම ඉඳගන්න මාත්තු ඉඳගන්න. අත්තේ බලන්න. මේ ඔක්කොම ඔය හැමෝම වාඩි ගන්න නම්. ඕ හාමුදුරුවෝ චීස් කියන්නේ. ඌ චීස් කියන්නේ. කට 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 අව කපන කතා කියන්න එපා මේ අපේ හාමුදුරුවෝ ඉස්සරහා. අපි දන්නේ නෑ ඊට පස්සේ වශී ස්ටේජ් එකේ බිමට බහින්න මාත්තුෝ කරුණාකරලා. ආ හරි. ඔව් අපේ හාමුදුරුවෝ අපේ හාමුදුරුවෝ ඉඳගන්න ඉඳගන්න ඉඳගන්න. අපේ හාමුදුරුවෝ වාඩි වෙන්න අපේ හාමුදුරුවෝ මේ මහත්තයෝ මේ අපේ හාමුදුරුවෝ මේ අපේ හාමුදුරුවෝ මේ තරහා ගසන් පොට ආ මේ මල් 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 ගෙනල්ලා මල් 2000 years later. මට නිකන් මොකද මේ හා මේ ගිලන්පස ගා ඔබ වහන්සේ දැන් මේ වළඳනද? හරි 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 ස්තුතියි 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 බොහොම ස්තුතියි. හරි හරි හාමුදුරුවනේ මේ අපේ හාමුදුරුවනේ මේ ආ හරි ඔය බිස්කට් නෑනේ. මේ හාමුදුරුවනේ අපේ හාමුදුරුවනේ මෙතන ගිලන්පස තියෙනවා. ඔය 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 මේ කවුද බෆර් එක පාර වෙන්නේ ෂඩ් විකාශන. කවුද මං නටන්නේ? User left your channel. මේ මේ පික්චර් මොකක්ද දන්නේ මං කවුද කවුද දෙන picture? User left your channel. 64. 64. අපිවත් අදහන්නකෝ. User disconnected from your channel. User joined your channel. ඒ කෑ ගන්න කියන්නේ. කෑ ගන්න කියන User left your channel. පොඩ්ඩක් අඩු කරන්න. බ්ලු මේ මේක කරා නම් හරි මේ මේ ඔය ගෙන තියෙන්නේ. හරි හරි හරි. රටේ දාගෙන මොකද සංදීප් දාගෙන මොකද? නෑ යන්න යන්නකෝ ඔතන අර හරි නේ? හරි. ආයුබෝවන්. අද දිනේදී සැදැහැ සිත පෙරදරි කරගෙන මෙම ස්ථානයට රැස් වූ සියලු දෙනාට බුදු සරණයි. අද දින අප ආරම්භ කරන්නේ නව නගරයේ නව ජීවිතයකි. නමුත් එය සාමකාමීව පවත්වාගෙන යන්න නම් නීතිගරුක බව පමණක් මදිය. එයට මනාව හික්මූ බව, එකිනෙකාට ගරු කිරීම සහ තව කෙකු තේරුම් ගැනීමට ඇති හැකියාව අනිවාර්යයෙන් තිබිය යුතුයි. ඉතින් පින්වතුනි, අද ධර්මදේශනයේ අරමුණ අප සැමගේ සිතට කරුණාව, දයාව හා ගුණදම්, මානව ගුණදම් මනාව කෑවැද්දීමයි. ඒ සඳහා අප අතිගරු පූජ්‍ය හොරෝපටානේ මල්වතු පාර්ශවය නියෝජනය කරන ශ්‍රී සුගත නාහිමියන් අප අතරට වැඩම කොට තිබෙනවා. අවසරයි අපේ හාමුදුරුවනේ. එහෙමයි. User was moved out of your User joined your channel. ඔබලා සියලු දෙනාටම මට මාත්මය පැවසු පරිදි අද මෙතන පැමිණි සියලු දෙනාට බොහොම ස්තුතියි. සහ මෙම කාර්යය පැවැත්වීමට සහාය දැක්වූ සංඝායන පොලිස් සහ සමන් මහත්මයා ඇතුළු කාර්ය මණ්ඩලය සහ වගේ පොලිස් දෙපාර්තමේන්තුවේ ඉන්න උසස් නිලධාරීන් සහ අනෙකුත් නිලධාරීන් සියලු දෙනාට මාගේ හදවතින් ස්තුතිය පුද කරනවා. User joined your channel. එමෙන්ම අලුත් නව තහවුරු පරිසරය ඉදි කිරීමට මූලිකත්වය දැරූ User disconnected from your channel. කාර්ය මණ්ඩලයට User was moved out of your channel. එම නව නගර ආරම්භ කිරීම නිමිත්ත කොටගෙන ධර්ම දේශනාව සහ කර්ම මණ්ඩපය පැවැත්වීමට අපි කටයුතු පූර්ණ කර තිබෙනවා. ඔව් අපේ හාමුදුරුවනේ, අපේ හාමුදුරුවෝ පැවසුවාත් වගේ ඔබ සියලු දෙනාට වැටහෙන්න ඇති අද අපේ ධර්මදේශනයේ අරමුණ. ඉතින් පින්වතුනි, අද අපේ ධර්මදේශනාව පටන් ගැනීමට ප්‍රථමයෙන් අපේ නාහිමියන්ගේ කවි බණ මණ්ඩපයක් පැවැත්වීමට නියමිතයි. එය මේ ස්ථානයේදී මේ මොහොතේදී ආරම්භ කිරීමට සියලු කටයුතු සූදානම් කර ඇත. එය ආරම්භ කිරීම සඳහා අපේ ශබ්ද පරිපාලක මහත්වරුන්ට මම පවසනවා මේ අපේ ඔය පිරිත් මේ යන එක පොඩ්ඩක් අඩු කරන්න පුළුවන්ද? ඒක අඩු කරන් අපිට මේක පටන් ගන්න පුළුවන්. හරි, හරි. හරි, හරි, හරි. අපේ හාමුදුරනේ, ඔබටයි මේ වේදිකාව ඔබගේ කවි බණ මණ්ඩපය ඉදිරියට පවත්වාගෙන යාම. අවසරයි අපේ හාමුදුරනේ. සාදු. සියලු දෙනාම තුන් සවන් දෙන්න. සියලු දෙනාම සාධුකාරයක් දෙන්න. සාධු සාධු සාධු. සුනන්තු සාධු සාධු සාධු. පරිත්තස්සනකාරෝ අයං භදන්තා. User joined your channel. පරිත්තස්සනකාරෝ අයං භදන්තා. පරිත්ත ධම්මස්සවනකාරෝ මොනවද? අයං භදන්තා. නෑ නෑ අනේ මම සාධු සාධු සාධු. සැදැහැ සිතින් පෙරදරි කරගත් ඔබ සියලු දෙනාට අප අද දිනේදී User left your channel. මෛත්‍රී කරුණාව ගුණදම් අපේ කවිකාර මඩුවෙන්ද අපේ ඉදිරියට පැවැත්වෙන ධර්ම සාකච්ඡාවෙන්ද අපේ ඔබට පැහැදිලි කිරීමට සූදානම්. අපේ හාමුදුරුවන්ට අපි අවසර ලබා දෙමු මේ සඳහා. අපේ හාමුදුරුවනේ, ඔබට මේ අවසර. බුදුරජාණන් සරණ යමි. සිත තුළ ඇති කරුණා නැත නිම්මා. මගේ දුක් ඈඩි කරලා දැම්මා. User entered your channel. පෙන්නුවා දුරු ගුණ සම්මා. මගේ පණයි මගේ ආදර අම්මා. පින්වතුනි, ඔබ සියලු දෙනා අද මේ තැන සිටින්නේ ඔබගේ ආදර මව්තුමිය නිසා. ඇය දසමසක් ඔබව කුසේ තබාගෙන ඔබ කවා පොවා නිවැරදි මනුෂ්‍යයෙක් මෙන් ඔබ උස්මහත් කරා. ඉතින් පින්වතුනි, ඔබගේ අනාගතයට ඔබට පැවරී ඇති වගකීම ඇයව මනාව බලා ගැනීම සහ ඇයට ආදරයෙන් සැලකීම අපේ හාමුදුරුවනේ. මව් කුස තුල මා සිටියේ කාලේ ඔබගේ හදවත දැනුනේ තිබුණා තැනගේ මැද ශාලේ. User disconnected from your channel. අවසරයි පින්වතුනි. ඔබගේ අම්මා ඔබව මව් කුස තුළට ආ දා සිට ඔබ එයින් පිටතට පැමිණෙන තුරු දින සති මාස ගෙවන දවස් හැමදාම කැලැන්ඩරේ දින මාක් කර කර ඔයාලව එළියට එනකම් බලන් හිටියා. ඉතින් ඔයාලට වගකීමක් තියෙනවා අපේ පින්වතුනි. ඇයට අනාගතයේදීද යහපත්ව සලකන්න. ඉතින් ඒ කවියෙන් අපිට එය පැහැදිලිව දැනෙනවා. අපේ හාමුදුරනේ. එහෙමයි. User left your channel. මේ දායක සභා මහත්තයා අපේ පඩිකම පොඩ්ඩක් හරි හරි හරි. අපේ හාමුදුරනේ. ඔව් පඩිකම. User joined your channel. User left your channel. හරි හරි හරි. හරි මට හරි. අපගේ කවි කරමඩුව ඉදිරියට පවත්වාගෙන යාමට සහයෝගය ලබා දෙන්න. User joined your channel. මගේ පණයි මගේ ආදර අම්මා. පින්වතුනි, මව්තුමිය කියන්නේම පෙරවදනක්. ඇය ඔබ කුසට ආ දා පටන් උෂ්ණ කෑම ජාති කෑවේ නෑ. සීතල තිබෙන ස්ථානයක පවා ඇය ඉන්න බය වුණා. ගමන් බිමන් පවා පරිස්සමෙන් ඈ ගමන් කරනවා. ඉතින් ඔබගේ ප්‍රථම රාජකාරිය, ප්‍රථම ආදරය විය යුතුයි ඔබගේ මව්තුමියයි. එයයි අපිට මේ කවියෙන් අදහස් වන්නේ. අපේ හාමුදුරනේ මා නිවැරදිද? එහෙමයි සමන්. අප මේ සියලු දෙනා සූපාවන් ලෝකයේ දැන් ජීවත් වන්නා වූ ඔබ අප සියලු දෙනාම මොනවද එළියට ඉන්නේ ඔබ මව් කුසේ අන මව්තුමන් අන මව්තුමියන් අප හැම අවස්ථාවකදීම පින් පැමිණිය යුතුයි. ඒ සම්බන්ධයෙන් සියලු දෙනාම දෙවියන්ට පින් දීම සඳහා සියලු දෙනාම වෙනගන්න. User joined your channel. Hello. Hello යාළුවනේ. හලෝ. සබ්බතං පුඤ්ඤ සම්පදං සබ්බේ දේවා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා. කවුද ඔය? User in your channel A timed out. කතාපන් ඒ. සබ්බතං පුඤ්ඤ සම්පදං සබ්බේ භූතා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා. සාධු සාධු සාධු. එත්තාවතාච සබ්බතං පුඤ්ඤ සම්පදං සබ්බේ දේවා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා. ආකාශට්ඨා ච භුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක ශාසනං. ආකාශට්ඨා ච භුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු දේශනං. ආකාශට්ඨා ච භුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු මං පරන්ති. සාදු සාදු සාදු. හරි. පින්වතුනි, අපේ කවිකාර මඩුව මෙතනින් අවසන් කොට අප අපගේ ධර්ම සාකච්ඡාව මෙතැන් පටන් ආරම්භ කිරීමට අපි සැලසුම් කර ඇත. ඉතින් අපගේ අද ධර්ම සාකච්ඡාවේ මාතෘකාව වන්නේ නීතිය, සාමය සහ සත්‍යය. නීතිය සාමය යනු අපගේ පොලිස් මහත්වරුන්ගේ අදාළව මෙම මාතෘකාව අපි නිර්මාණය කර ඇත. ඉතින් අපේ හාමුදුරුවෝටයි මේ අවස්ථාව. අපේ හාමුදුරුවෝ අප විසින් මෙසේ රැස් කරගන්නා පුණ්‍ය සම්පත් සියලුම සම්පත්ති අභිවෘද්ධිය සඳහා සියලුම දෙවියන් වෙත අනුමෝදන් වෙත්වා. අප විසින් මෙසේ රැස් කරගන්නා ලද පුණ්‍ය සම්පත් User entered your channel. සියලුම සම්පත් අභිවෘද්ධිය සඳහා සියලුම භූත වෙත අනුමෝදන් වෙත්වා. අප විසින් මෙසේ රැස් කරගන්නා ලද පුණ්‍ය සම්පත් සියලු සම්පත් අභිවෘද්ධිය සඳහා සියලු සත්වයෝ වෙත අනුමෝදන් වෙත්වා. අපේ හාමුදුරුවනේ, User left your channel. අපිට මෙම අද ඇත මාතෘකාව නීති සාමය සම්බන්ධයෙන් ඔබට බණ කතාවක් ආශ්‍රිතයෙන් අපිට මේ කියා දිය හැකිද? එහෙමයි මහත්තයෝ. User in your channel timed out. ඔය වතුරේ රූප නදිනවා නම් User joined your channel. User entered director your බයි channel. මහත්මයා වතුර චුට්ටක් ගෙනත් දෙන්න. User was moved to your channel. User left your channel. User left your channel. User left your channel. User joined your channel. Left your channel. ඔය වතුරේ User left your channel. User left your channel. User joined your channel. ආයේ User was moved to your channel. User was moved to your channel. තෙරුවන් සරණයි. ඉතින් පින්වතුනි, User was moved to your channel. User was moved to your channel. ඇත්තටම නීති සහ සාමය ගැන කතා වෙන නිසා බැලුවොත් User was moved to your channel. ඔබ හරි පුංචි User left user was moved to your channel. දෙන්න පුළුවන් මට. ඉතා ඈත අතීතයේ සිට මම කතාව User was moved to your channel. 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 පොඩි ගමක් තියෙනවා. එම ගමේ වෙසෙන ශෙරීනෝ කියන පොලිස් නිලධාරියා ඉන්නවා. User disconnected from your channel. ගමේ හැමෝම ඔහුට ගරු කරන අතර නමුත් එක් දවසක් මෙම පොලිස් නිලධාරියා ගමේ යෝජනාවකට පැන ගිය තරුණයෙකු අල්ලා එම තරුණයාගේ නම තමයි පින්වතුනි අකීලා කියන තරුණයා. ඒ තරුණයා ගමේ වෙන සොරකම් කරා. ඒ සොරකම වෙන කරන සොරකම වෙන්න තමයි මෙම පොලිස් නිලධාරියා ඔහුව අත්අඩංගුවට ගන්නේ. ඔව් අපේ හාමුදුරුවනේ අවසරයි මට. පින්වතුනි අපේ හාමුදුරුවෝ පවසන ආකාරයට එක ගමක් තියෙනවා. User joined your channel. ඒ ගමේ නම තමයි ෂෙරිනෝ. ෂෙරිනෝ කියන ගමක් තියෙනවා. ඉතින් මේ ගමේ ඉන්නවා එකම එක පොලිස් නිලධාරියෙක්. මේ පොලිස් නිලධාරියා හොඳ ගුණ යහපත් සහ අවංකව ඔහුගේ සේවය කරන පොලිස් නිලධාරියෙක්. ඉතින් මේ ගමේ තව ඉන්නවා. අකීලා කියලා දරුවෙක්. මේ අකීලා කියන දරුවා මොකක් හරි හොරකමකට අහු වෙලා ඔන්න ගමේ මිනිස්සු පන්නනවා. ඉතින් ගමේ මිනිස්සු පන්නද්දි අපේ පොලිස් නිලධාරියාටත් හමු වෙනවා මේ පොඩි දරුවව. ඉතින් ගමේ මිනිස්සු කියන්නේ මේ පොඩි ළමයාව මේ හිරේ දාලා එයා දඬුවම් කරලා ඉවර වෙලා මට මේ පාඩමක් උගන්වන්න කියලා. ඉතින් මේ එහෙම යද්දි අපේ පොලිසියේ රාලහාමි කියනවා එහෙම කියන්න එපා, එහෙම කරන්න එපා. මොකද මේ ළමයෙක්. එතනින් එහාට අපේ මේ සෙරිනෝ මහත්තයා බලා ගන්නම් කියලා ඒ ළමයාව මේ ඒ ළමයා අපේ සෙරිනෝ මහත්තයාගේ අතට ගන්නවා. ඉතින් මේ සෙරිනෝ මහත්තයා ඉදිරියට මේ ළමයා ගැන විමර්ශන කටයුතු කරගෙන යද්දී මේ සෙරිනෝ මහත්තයාට තේරෙනවා මේ ළමයා කියන්නේ වැඩිය පෝසත් පවුලක පිළිලා නැති දුප්පත් අම්මට කන්ට බොන්ට නැති එහෙම පවුලක ළමයෙක් කියලා. ඉතින් මේ ළමයා හොරකම් කරලා තියෙන්නේ අර එයාගේ ඇඳෙන්වත් නැගිට ගන්න බැරි අම්මට කන්න බොන්න දෙන්න. ඒකත් ලොකු දේවල් නෙවෙයි හොරකම් කරලා තියෙන්නේ. කෑම බීම ටික. ඉතින් මේ කෑම බීම ටික ගත්ත නිසා අන්තිමට මේ ගම්මු කෝප වෙලා මේ ළමයාට ගහන්න පන්නලා තියෙනවා. මේ අවසරයි, මේ සභාව ඉදිරියේ කෝලාහල තත්ත්වයක් පැන නැගී තිබෙනවා. පොඩ්ඩක් ඒකට අවධානය යොමු කරන්න. මහත්තයා හොඳට බලන් හිටියේ. User left your channel. User joined your channel. අපේ හාමුදුරනේ. කවුද අපේ හාමුදුරනේ මේ පඩින්නේ මෙතන ඇවිල්ලා මේ? මේ පඩිනේ උන් ඉන්නවනම් මෙතන යන්න වහාම යන්න වහාම යන්න වහාම යන්න. අපේ හාමුදුරනේ. හාමුදුරනේ තම්බියේ පඩින්නේ ඔව්, අපේ හාමුදුරනේ මේ මං කතාව ඉදිරියට කන්ටිනියු කරන් යන්න. මේ මං නතර කරේ අපේ ෂෙරීනෝ අකිලව බාරයට ගත්ත තැනින්. ඉතින් මේ බාරයට ගත්තට පස්සේ එයාගේ පවුල් විස්තරත් හොයලා බැලුවා ඔන්න. ඔය ටික හරි. ඊට පස්සේ අපේ ගම්මුන් කියන විදියට හොයලා බලපුවම ගම්මුන් කියන්නේ මෙයා හොරකම කියන්නේ වෙන මුදල් ආශාවන් නිසා කියලා. ඒ වුණාට අපේ ෂෙරීනෝ මහත්තයා දන්නවා ඇත්ත සත්‍යය. ඉතින් මේ ෂෙරීනෝ මහත්තයා අපේ අකිලට කියනවා ඉදිරියේදී ඔයා හොරකමේ යන්න එපා. මම ඔයාට සල්ලි දෙන්නම්. ඔයා ගමට නිවැරදි මනුස්සයෙක් වගේ සේවය කරන්න. ගමේ කැඩිලා තියෙන පාරවල් හදන්න. ගමේ කැඩිලා තියෙන පෙට්ටි, සෝරි, පෙට්ටි නෙවෙයි. ගමේ කැඩිලා තියෙන තව දේවල් හදන්න. ඒ වගේ දේවල් ගමේ කිලිටු වෙලා තියෙන දේවල් පවිත්‍ර කරන්න. වතුර ටැංකි හදන්න. මේ ඒ වගේ ගමේ පොදු වැඩවලට සහයෝගය දීලා මේ නිවැරදි පුද්ගලයෙක් වගේ හැසිරෙන්න කියලා අපේ පොලිසියේ වැඩ කරන ෂෙරීනෝ මහත්තයා උපදෙස් දෙනවා. ඉතින් මේ ළමයාත් ඉදිරියේ යද්දී ටික ටික නිවැරදි මනුස්සයෙක් වෙලා අවසානයේ අකිලා වෙනස් වෙනවා. ගමට ආදරයෙන් සේවය කරන නීතියට ගරු කරන තරුණයෙකු බවට මේ අකිලා පත් වෙනවා. ඉතින් පින්වතුනි, අපිට මේ කතාවෙන් ගොඩක් පාඩම් ඉගෙන දෙනවා. නීතිය කියන්නේ හැම එක්කෙනෙක්ටම පොදු දෙයක් සහ ඒ පොදු දේ සීරු මාරු කරගන්න හැකි එක එක පුද්ගලයන් අනුව. අපි තව පුද්ගලයෙකුට දැඩි වෙන්න පුළුවන්. ඒ දැඩි වෙන්නේ කුමක් මතද? ඒ පුද්ගලයා හැසිරෙන ස්වභාවය මත. ඒ පුද්ගලයා කරන්නේ වරද අනුව අපිට නීතිය සීරු මාරු කිරීමට සිදු වෙනවා. නැතහොත් සාමය සහ යහපත් ජීවිතයක් අපිට ළඟා කරගන්න ඉතාමත් අපහසු වෙනවා. මනුෂ්‍යත්වය සහ කරුණාව නීතියට සමානව නීතියත් එක්ක අපි ඉදිරියට මනුෂ්‍යත්වයත් කරගෙන යනවා නම් අපිට අපේ නීතියත් සාමකාමී බවත් ඉතාම පහසුවෙන් ඉදිරියට පවත්වාගෙන යන්න පුළුවන්. අපිට මෙන්න මේ කවියෙන් අපිට කවියෙන් කතා වස්තුවෙන් අපිට මේ ඉතාමත් හොඳට පැහැදිලි වෙනවා. අපේ හාමුදුරුවනේ ඔයාටයි මේ අවසර දෙන්නේ. ඔබටයි මේ අවසර සමාවෙන්නේ. කෙටි කතා තුළින් ඔබ අප සියලු දෙනාට ලොකු ආදර්ශයක් ගත හැකියි. නවනගරය සම්බන්ධව කෙටි කතාව අපි User in your channel started recording. අප පොලිසිය සහ එම සමාජයේ වෙසෙන සියලුම අනිකුත් වැසියන් අතර. මතකට සහ ඌට සම්බන්ධ කරන කතාව කුතුහලක ඉන්නවා. තමන් වහන්සේ අපට පැහැදිලි කරන එවැනි තවත් සෑහෙන බව මින් ඉදිරියට අපි බලන්න යනවා. ඇතුළුව එම ගාථා බාකි වාපතු මා සමග සජ්ජායනා. මහත්තයෝ කියන දේ තේරෙන්නේ නැද්ද මහත්තයෝ? බොරු කියලා මොනවා වෙන්නේ? සාදු සාදු. කියන්නේ ඇත්තට කියන්නේ ඇත්තටම මේ ලයිව් එක කියන්නේ. එයා කියන්නේ හාමුදුරුවෝ. ආ නෙවෙයි ඔයාට මම ඔප්පු කරලා පෙන්නන්නම්. ඔප්පු කරලා පෙන්නන්න මේ මෝඩයා කියන්නේ. ඒවා තම්බි. තස්ස භගවතු වරහතු සම්මා සම්බුද්ධස්ස. ඒ තම්බි දැන් සොල්ලට තේසම්. නමෝ තස්ස භගවතු වරහතු සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතු වරහතු සම්මා සම්බුද්ධස්ස. බුද්ධං සරණං ගච්ඡාමි. බුද්ධං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. User in your channel is recording. සංඝං User in your සරණං channel stopped recording. ගච්ඡාමි. දුතියම්පි බුද්ධං සරණං User joined your channel. ගච්ඡාමි. දුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. දුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. දුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. තුතියම්පි සංඝං සරණං ගච්ඡාමි. දුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. User joined your channel. තතියම්පි බුද්ධං User in your channel timed out. ගච්ඡාමි. User left your channel. User left your බුද්ධං channel. සරණං ගච්ඡාමි. තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. තුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. තතියම්පි සංඝං සරණං ගච්ඡාමි. තුතියම්පි සංඝං සරණං ගච්ඡාමි. පාණාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සංඝං සරණං ගච්ඡාමි. අදින්නාදානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නා දානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. වේරමණී සික්ඛාපදං සමාදියාමි. User left your channel. වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමාදට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමාදට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. User was moved to your channel. අපේ හාමුදුරුවෝ දැක්කද දන්නේ නෑ මෙතන මේ ඉස්සරහටම වෙලා එක්කෙනෙක් ඉන්නනේ ෆෝන් එකක් කනේ ගහගෙන ඉන්නවා. මම හිතන්නේ අද කාලේ තරුණයෝ මේ බුදු දහමට ඇති නොලැදියාව වෙන්න ඇති මම හිතන්නේ අපිට පෙන්වන්නේ. ඔව් සමහර මහත්තයා. ඔව් පස්සේ මහත්තයෝ User left your channel. Phone එක බොනවා දෙන්නේ. ෆෝන් එක බොනවා නේ ෆෝන් එකේ කටේ තියෙන ඔව් අච්චා අච්චා අච්චා. අපේ හාමුදුරුවනේ අර ඔව් අපේ මං කියන්නේ සමටි මොන මොනවද කියන්නේ මේ හැමෝටම ඇහෙන්නේ කියන්නේ. එකපාරක් මම ගියා අපේ. User left your channel. බණකට වගේ. මට බණකට එන්න කියලා එපා. ඒ කියන්නේ ඒකට මහත්තයා මේ ඇවිල්ලා කලින් ඇවිල්ලා කියලා ගියා බණකට වඩින්න පුළුවන් මහත්තයෝ. ගමු කියලා ගියා. ඉතින් මම මහත්තයාට කියන්න User left මං your බණ channel. කියන්න ගියා. බණට ගිහිල්ලා User joined your channel. කරලා කරලා දැන් දාන වළඳන වෙලාව වෙනවනේ. දාන වළඳන වෙලාවෙදී දානේ කියලා අරගෙන දැන් ඔය සාමාන්‍යයෙන් User joined your channel. දැන් ප්‍රෝධ බෙදාගෙන අපි හිටියා, අපේ හතර නමක් හිටියා. හරි. පොඩි නමවල් තුන් දෙනෙකුයි මං හිටියා. ඉතින් ටික වෙලාවකින් User was moved to your channel. Started ඒ මහත්තයා බිරිඳ උඩුව එන්නකෝ කිව්වා. ඊට මුලේ එන්නකෝ කිව්වා. අප්පා එනවා තිබ්බ පහලිපත් ගහන අඩි නඩි එල්ලේ. ඇවිල්ලා මගෙන් ඇහුවා යාළු හරි ලස්සන නෑ මොනවද කරන්නේ කියලා මූණේ. ඉතින් අම්මට මුන්ට මේවද අහන්න තියෙන්නේ. මුන්ට මේවද හාමුදුරුවෝ අහන්න තියෙන්නේ මට මං. User in your channel is recording. අපේ හාමුදුරුවනේ මටත් ඔය සිද්ධිය හරියටම මතකයි. ඉතින් මං කිව්වා අල්ලයි ගාන කිසි කොනෙක් කපනවා කියලා. ඔව්. ඔව් සිද්ධ වෙන්නේ. User in your අපේ හාමුදුරුවනේ මතකද දන්නේ අර මේ ඒ බණගෙදරට, ඔව් ඒ බණගෙදරම තමයි අර මේ වැඩි මිනිස්සු හිටියෙ නෑනේ. ඔය මිනිස්සු හිටියෙත් නෑ. මං හිතන්නේ මේ ඒ බණගෙදර ඉවර වෙලා හවස මේ දානයක් දුන්නා ඒ බණගෙදරට ආපු මිනිස්සුන්ට 5 star hotel එකකට වගේ. බණ අහන්න 10 දෙනෙක් නෑ. අම්මට සිරි මෙන්න මම මේ අපේ හාමුදුරුවොත් එක්ක දාන්නේ මේ වනට ඇවිල්ලා ගෙන් එළියට බහිද්දි. ඔව් ඔය ඔය සමන්ත මහත්තයා කියන්නේ මෙතන ඉඳන් රැස් වෙන්න පිරිස කියන්නේ බණ අහන්න එන්නේ අහන්න එනවා. බණ අහන්න එන්න අන්න එනවා දාන පෙරට හැත්ත පොයින්ට් ඔක්කොම පිළිගන්න මුෂින මූලිමේ. අන්න බලාගෙන. බණ දෙන්න 10 දෙනෙක් කෑම කන්න එනවා ක්‍රමයෙන් මේ ඔක්කොම. මුන් ඇත්තට බණ නෙවෙයි මුන් යවන්න ඕන පෙරේත පාටියකට. ඔක්කොම ටික කුඩ ගහලා. User in your channel is recording. User in your channel stopped recording. අපේ හාමුදුරනේ අද දිනේදී අපගේ කවිකාර මඩුව සහ එයට පෙරදැරි කොටගෙන පැවැත් වූ ධර්ම සාකච්ඡාව මෙම මොහොතෙන් අවසන් කිරීමට සහ තව සුළු මොහොතයි අපිට ඉතුරු වෙලා තියෙන්නේ. අපිට කාලච්ඡේදයේදී පොඩ්ඩක් අපිට ප්‍රශ්න ඇති වෙලා තිබෙනවා. අපිට අපේ අතිගරු පූජ්‍ය හොරෝපටානයේ මල්වතු පාර්ශ්වය නියෝජනය කරන ශ්‍රී සුගත නාහිමියන්ට නවයටත් නවය කාලටත් හොරෝපටානයේ තව පැත්තේ තව බණකට වඩින්න තියෙනවා. ඉතින් අපිට මේ ඒවට යන්නත් මේ ගමන් බිමන් වලට යන කාලයත් සමග ගත්තාම ඉතින් අපිට මේ එච්චර තව වෙලාවක් ඉතුරු වෙලා නෑ. අපේ හාමුදුරනේ ඔබටයි මේ අවසර මෙතෙන් එහාට කන්ටිනියු කරන් යන්න. සියලු දෙනාම User disconnected from your channel. අද සියලු වතාවක් කියන්න. User left your channel. අපි මිනිස්සු බුදු ගුණ සිහි කරමු. ඉතිපිසෝ භගවා සම්මා සම්බුද්ධෝ විද්‍යාචරණ සම්පන්නෝ User in your channel started recording. අනුත්තරෝ පුරිස දම්මසාරථි සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවා. User left your channel. සාධු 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 සාධු. User in your channel is recording. මහත්තයෝ අපේ හාමුදුරන්ට වඩින්න අර වාහනේ අරගෙන ආවනම් පිට්නු User in your channel stopped recording. User in your channel is recording. පොලිමට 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 එක්කෙනෙක් එක්කෙනෙක් අපේ හාමුදුරනේ මෙන්න අපේ හාමුදුරනේ මෙන්න පේට්නු ටික. ආ මේ කොළුව නේද අර මේ බණ අහන්නලා නිදාගෙන හිටියේ ඈ මේ කොළුව නේද? ඔව්. සබ්බේ ජීවන්තෝ සබ්බ රෝගෝ විනස්සතු මාතේ භවත්වන්තරායෝ.. ඔව්, තව එක්කෙනෙක් අනිත් පැත්තෙන් එන්න. තව එක්කෙනෙක් අනිත් පැත්තෙන් එන්න. තව එක්කෙනෙක් අනිත් පැත්තෙන් එන්න. අනිත් පැත්තෙන්. හරි. අනිත් පැත්තෙන් එන්න. User left your channel. බුදු සරණයි, බුදු සරණයි, කොළුවට එන යන්න යන්න. ඔයාලට වර්ග ආ කොළුව කොහමද ගෙවල් පැත්තේ එහෙම තත්ත්වෙ මේ දවස්වල නේ? මේ කොළුව නේද අර මේ කොහෙද කොළුවා ගෙවල් තියෙන්නේ? මම හරියට මතකත් නෑ. පස්සකරනම් කුසල සම්පදා සිච්පදෝදපනං බුද්ධාන ශාසනං. හරි හරි කොළුව යන්න. ඒක මේක අර අර ඒක තමයි මේ හොරෝ පටානේ මූණ තියෙනවා. ඒකයි මම මේ ඇහුවේ කොහෙද කියලා. ආ හරි මහත්තයෝ, හරි හරි හරි. එහෙනම් බුදු සරණයි. හරි, ඊළඟ එක්කෙනාට අපේ මුස්ලිම් මහත්තයන්ට. මුස්ලිම් මහත්තයන්ට ඉස්සර. වඩ සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ ෂාදු මට මේක හරාම් ෂාදු මට මේක හරාම් නැද්ද? නෑ පිරිත් නූල කියන්නේ හරාම් වලටත් ඒ කිසිම ආගමකට අපි මේ බාධාවක් කරන දෙයක් නෙවෙයි. දරුවා ඉතින් මේ පිරිත් නූල බැඳගත්තා කියලා ඔයාට කවදාවත් හානියක් වෙන්නේ නෑ. හරිද? ඔයාට ඔයාගේ ඉස්සරහා ජීවිතේ සාර්ථක වෙනවා මිසක් ෂාඩු මං බණ අහන්න ආවා කියලා. ඔව්, කවුද මේ පුතාට විහිළු කරන්නේ? හැමෝම මට විහිළු කරනවා. හරි හරි හරි. එහෙම වැඩි හිතන්න එපා. එහෙම තමයි. දැන් මිනිස්සු වුණාම අටලෝ දහමට පුරුදු වෙන්න ඕනේ. අටලෝ දහම දන්නවනේ මගේ පුතා? අටලෝ දහම කියන්නේ දුක සැප, නිന്ദා ප්‍රශංසා, ලාභ අලාභ, සැප දුක ඔය හැම දෙයකටම පොදු දෙයක්. ඉතින් ලාභ ඔය හැම දෙයක්ම පොදු නිසා ඔය දරා ගන්න පුළුවන් වෙන්න ඕනේ. ඉතින් ඒ නිසා ඔය වැඩි හිතන්න එපා ඔය වගේ දේවල්. ඉතින් සාමාන්‍යයෙන් අපි ඔක්කොම මිනිස්සුනේ. හරි එහෙනම් පුතා කො අත දික් කරන්න. හරි හරි. බලන්න ෂාඩු මුන්ට මම බෝම්බකාරයෙක් වගේ පේනවලු. හරි, එහෙම තමයි. ඉතින් අපේ ලංකාවේ පෙර දිග දවස්වල සිදු වුණු සිද්ධිත් එක්ක ඉතින් එහෙම හිතන එක සාමාන්‍ය දෙයක්. පුතා වැඩි ඒව ගණන් ගන්න එපා. හරි හරි. පුතා ඊළඟ එක්කෙනා ඉන්න, පිරිත් නූල් ඕනේ. ඊළඟ එක්කෙනා ඉන්න. තම්බි පලයන්. ඒක මාට පොඩ එහාට වෙන්නකෝ ඉතින් මං හිර මේ ආමුදුන්ට ගේන්න ගිහිල්ලා ආ බුදු සරණයි කොල්ල නැගිටින්න, කොල්ල නැගිටින්න, අට අට දික්කන්න කොල්ල. භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ බුද්ධානුභාවේන සදා සොත්ති භවන්තු තේ. භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේව බුද්ධානුභාවේන බුදුරනේ මං මත්පැන් පානය කරා. හරි හරි හරි. බුදු සරණයි, බුදු සරණයි කොළු, බුදු සරණයි. බුදු සරණයි. හාමුදුරනේ මං මත්පැන් පානය කරා. බුද්ධානුභාවේන සදා සොත්ති ෂාඩු මං මත්පැන් පානය කරා. හරි හරි හරි. User disconnected from your channel. සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ බුද්ධානුභාවේන සදා සොත්ති භවන්තු තේ. භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බබුද්ධානුභාවේන සදා සොත්ති භවන්තු තේ. හරි හරි හරි. බුදු සරණයි පුතා, බුදු සරණයි. හරි, හරි. නංගි මෙයාලගේ ඊළඟට එන්න, ඊළඟට එන්න. ආ අපේ මේ DPC මහත්තයා. මොකද කියන්නේ මහත්තයෝ ඉස්සරහට අපි මේ මහණ වෙමුද? සිවුරක් දාලා කොණ්ඩේ පොඩ්ඩක් කපලා. මොකද කියන්නේ ඒ ගැන? කැමතිද? හොඳයි හොඳයි හොඳයි. අපේ ආගමට ඉතින් ඉස්සරහට මේ ඔය කට්ටිය තමයි වටින්නේ. ඈ හොඳයි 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 හොඳයි. කො කො අත දෙන්න, අත දෙන්න. හොඳයි මේ. ඒක ෂාඩු මට මුන් පොත් කියලා සටා කැව්වනේ. කුසල සම්පදා සචිත්ත පටන් හිටන් බුද්ධ ශාසන සාදු. හරි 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 මහත්තයෝ, හරි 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 හරි. බුදු සරණයි එහෙනම් ඈ. හරි හරි හරි. එහෙනම් එන්නකෝ හෙට අනිත් දිහාට පන්සල පැත්තට මේ අපි සිවුරක් දාලා ගමු. User left your channel. ඈ. User in your police channel stopped මහත්තයෝ. recording. User disconnected from your channel. ඒක පොලිස් මහත්තයා මට ඇන්ටියක් දාන්න ඕන ඇන්ටියක්. සියලු පිරිසගේ සඳහා අපි ස්තුතිය පුද කරන අතර මෙම කාර්යාවලිය සාර්ථක කර ගැනීමට අපට සහාය දුන් පොලිස් දෙපාර්තමේන්තුව සහ අනෙකුත් අන්‍ය ෂාඩු අපේ පල්ලිය. පල්ලිය පලයන්. සේවා ඇඩ්මින් වරුන්ට අපගේ හදවතින් ස්තුතිය පුද කරන අතර මෙවැනි කර්තව්‍යයන් ඉදිරියටත් අපි සිදු කරන බවට අද වැඩසටහන මෙතන මෙම මොහොතේ සිට බක්මහ නෙමෙයි අපේ ආම්දුරනේ වැරදුනා මට. පොසොන් පොසොන් පොසොන්. ලබන පොසොන් නැමැති වෙසක් සහ පොසොන් උත්සව දෙකම අපි හමු. අපි අපි මෙතනින් නිමා කරනවා. සියලු දෙනාට අපුරු හැන්නයි. ඒක අඩු බලන්නකො මුන් මට සිංහල ගානවා ෂාඩු. සියලු දෙනාට. User was moved to your channel. වඩින්න අපේ හාමුදුරුවනේ. වඩින්න අපේ හාමුදුරුවනේ. ඉති භගවානං ආ නෑ මේක. හාමුදුරුවනේ වඩින්න වඩින්න හාමුදුරුවනේ. නෑ නෑ වඳිනවා වඳිනවා ඒ වැඩි වෙලා. බුදු සරණයි බුදු සරණයි බුදු සරණයි බුදු සරණයි. යමු හාමුදුරුවනේ වඩින්න වඩින්න අපේ හාමුදුරුවනේ වඩින්න අපේ හාමුදුරුවනේ හාමුදුරුවනේ. මේක මේ ඒක ඉතින් කට්ටිය යන්කෝ යන්. ෂාඩු ෂාඩු එන්න පල්ලෙහාට වෙලාවක. මං කිව්වා මේ හරි හරි වෙලාවක එන්නකෝ මේ අපේ දරුවෝ මේ පල්ලිය පැත්තට. ආ ඔව් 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 අර අඩ්ඩකට වෙල හිටපු ගෑනු දරුවා නේද? ෂාඩු මාත් නගින්නට එහා පැත්තේ. User joined your channel. මාත් නගින්නට. සාදු අර අර වාහනේ නගින්න සාදු. ආ හරි සාදු. ඔව් දැම්ම දැම්ම. මේක මාව පල්ලිය ගාවෙන් දාගෙන යන්නකෝ. බුදු සරණයි ඔක්කොම. පොලිස් ඩිපාර්ට්මන්ට් එකේ ඔක්කොම. මොකද දෙන්නේ මහත්තයෝ ඔය කොහෙද යන්නේ? මහත්තයෝ මං හිතන්නේ පාර වැටුණා. ගහන්න එපා ගහන්න එපා මේ රණ්ඩු කරන්න එපා පරණ නේද? මේ හාමුදුරන්ගේ ජොකා වැටිලා. හාමුදුරුවනේ අඳන කඩේ වැටේ වැටේ. වඩාමට පාවිච්චි කරන මහත්තයෝ ඒ කාලේ. මේ දැන් කාලේ අපි ඒ දාන්න දාන්න කවුරු රණ්ඩු වෙන්නේ නෑ. දාන දාන කියන එක ඉරේ මුස්ලිම් කෙනා අපේ ගහන්න එපා ගහන්න එපා ගහන්න එපා ගහන්න එපා.